ඉතින් එක්ස්ට්‍රා ස්මෝල් එකක් සෙට් වුණා. වයිට් කලර් එකක් තියෙනවා මේකත් බලන්න. ඉතින් ඔන්න මට ටී එකටයි ට්‍රවුසර් එකටයි දෙකටම ගියේ ලේ 74ක්. ඩෙනිම්ස් එහෙම තියෙනවා සාමාන්‍යයෙන් ලේ 179යි. මිනාත්සා කොහොමද කට්ටියට හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් ඔන්න ගිය සතියේට කලින් සතියේ තමයි අන්තිමට vlog එකක් දාගන්න පුළුවන් වුණේ. ඉතින් ගිය සතියේ පොඩ්ඩක් කම්මැලි හිතුණා එළියට බහින්න. ඒකින්ද vlog එකක් අරන් එන්නත් බැරි වුණා. කොහොම හරි සති දෙකක් විතර ඇද්දි දැන් last vlog එකේ මම කරේ winter එකේ මෙහෙ හොඳටම හිමින් වැහිලා තිබ්බේ සිටි එකම දවස් 5ක් විතර අන්තිම vlog එක කරාට පස්සේ දවස් 5ක් විතර යනකම් හිමින් වැහිලා තිබ්බේ. දැන් බලන්න තත්ත්වේ වෙනවනේ. සම්පූර්ණයෙන් ඔක්කොම හිම ටික දිය වෙලා තියෙනවා. ඒ තනින් තන තියෙන අර ගොඩ ගහපු හිම පොඩි කඳු පොඩක් ජරා වෙලා මේ මඩත් එක්ක. ඉතින් දැන් මේ අද පෙබරවාරි 17 වෙනිදා. ඉතින් වින්ටර් එක එන්න අඩු වෙගෙන යන්නේ. ඒ කියන්නේ වින්ටර් සීසන් එක ඉවර වෙගෙන යන්නේ. ඊට පස්සේ ඉතින් ස්ප්‍රින්ග් එක තියෙන්නේ. මාර්තු අන්තිම විතරෙද්දී වින්ටර් එක ඉවරයි. ඊට පස්සේ අප්‍රේල් ඉඳන් ජූනි මාස වෙනකන් ස්ප්‍රින්ග් එක තියෙන්නේ. ඉතින් ස්ප්‍රින්ග් එක කියන්නේ අර වින්ටර් එකේ ඉඳන් සමයක වෙනකන් කන්වර්ට් වෙන ක්ලයිමේට් එක චේන්ජ් වෙන කාලේ. එතකොට තමයි මේ ඔය වින්ටර් එකට මැරලා ගියපු ගස් ටික ඔක්කොම දළු දාගෙන එන්නේ. පණ ගහලා එන කාලේ. ඉතින් ස්ප්‍රින්ග් එක කියන්නේ. ඉතින් ඔන්න ඕක තමයි වෙද එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් අද එළියට බැස්සේ කොහොමද මෙහෙ ඇඳුම් එහෙම කියන්නේ shopping කරනවා නම් කොහොමද ගණන් එහෙම කියලා ලස්සනට ඇඳලා පැළඳලා ඉන්නවා නම් කොහොමද වියදමක් යන්නේ කියලා එක ගැන කතා කරන්න තමයි අද එළියට බැස්සේ. ඉතින් මම ඉන්නේ බය මාරේ හැමදාම වගේ සුබුදු පරිදි බය මාරේ වැලියු සෙන්ටර් එක ගාව. ඉතින් මෙතන තියෙනවා ඇඳුම් shops දෙක තුනක්. මෙතන සාමාන්‍යයෙන් තියෙන්නේ ගොඩක් අර ලංකාවේ හොඳ ඒ කියන්නේ ඔඩෙල් වගේ තියෙන්නේ හොඳ බ්‍රෑන්ඩඩ් ඇඳුම් shops. ඒ වගේ ඇඳුම් shops දෙක තුනක් තමයි තියෙන්නේ. මෙහෙ තිරණී බ්ලොක කියලා තියෙනවා. ඊට පස්සේ මෙතනත් තියෙන shop එක මට හරියටම නම නම් මතක නැහැ. කොහොම හරි හද යන්නේ ඔන්න ඔය ඇඳුම් shops දෙක තුන ඇතුළට ගිහිල්ලා කතා කරමු කොහොමද මෙහි ඇඳුම් වල ගණන් හිලව් කියලා. එතකොට තව දෙයක් කියන්න ඕනේ. දැන් හෙට අනිද්දා දිහාට ඒ කියන්නේ මේ මාස අන්තිම වගේ රොමේනියා වලට එන්න බලාගෙන ඉන්න කට්ටියට ලොකුවට ලංකාවෙන් වියදම් කරලා වින්ටර් ජැකට්ස් එහෙම අරගෙන එන්න එපා. මොකද දැන් එන්න සීතල අඩු වෙනවා. දැනුත් යන්නේ ඒ කියන්නේ දැන් ගිය සතියේ හැම යද්දී තනිකර -11 -12 වගේ තමයි ගියේ. දැන් ඉතින් එන්නම සීතල අඩු වෙනවා. දැන් බලමු. දැන් ඔන්න ප්ලස් වලට හැරලා තියෙන්නේ. දැන් අද ඉඳන් මේ සතියෙම වහිනවා කියලා තියෙනවා. පේනවනේ. අද ඉඳන් මුළු සතියෙම වහිනවා. එතකොට ඔය පේනවනේ සෙල්සියස් අංශක 11ට 12ට වගේ යනවා. එතකොට එන්න සීතල අඩු වෙනවා. අර මයිනස් ගිහිල්ලා හිමේ තිබ්බ අර සීතල මේ අඩු වෙනවා. දැන් එතකොට අර නුවරඑළිය ක්ලයිමේට් එකට වගේ එන්න හැරෙනවා. ඉතින් normal ඔයගලන්ට බොරුවට වියදම් කරලා එන්න එපා කියලා කියන්නේ. ඔයාලා ඇවිල්ලා දවස් දෙක තුනක් යනකම් යාළුවෙක්ගේ හරි තියෙන වැඩිපුර ජැකට් එකක් මෙහි යූස් කරන්න පුළුවන්. මේ එතකන් අතේ කීයක් හරි අරගෙන එන්න. මොකද මේ දවස්වල අර වින්ටර් එකට මේගොල්ලන් දාපු ඇඳුම් ටික ඒ කියන්නේ වින්ටර් ජැකට්ස් එතකොට ඔය තියෙනවනේ සීතල රඳින්න තව අනිත් හැමදේම වින්ටර් ෂූ එතකොට ග්ලව්ස් හැමදේම ඔක්කොම සේල්ස් දාගෙන යනවා මේ දවස්වල. එතකොට ගොඩක් අඩුයි. අර වින්ටර් එක පටන් ගද්දී පට්ට ගණන් වලට ගියපු ඇඳුම් මේ දෙගුණයක් විතර අඩු කරලා ප්‍රොමෝෂන් දානවා මේගොල්ලෝ. ඉතින්
ගොඩක්ම හොඳම දේ අපි මෙහි දැන් දිගටම ඉන්න කෙනෙක් වුණොත් ලබන පාර වින්ට එකට ඇඳුම් ගන්න ඕන ඔන්න මේ පාර අරගෙන තියා ගන්න ඕන. එතකොට ලබන පාර ගන්න පුළුවන් ලබන පාර පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් අද හෙට එන කෙනෙක් ඉන්නවා නම් අරන් එන්න එපා වියදම් කරලා ලංකාවේ යනකොට මෙහි ගොඩක් අඩුවට ගන්න පුළුවන් මේ වින්ටර් ෂූට්ස් අනම්මන මේ එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා ඇඳුම් වල ගයිඩ්ස් අපි යමු මෙතන තියෙනවා ෂොප් එකක් නිව්යෝර්ක් කියලා නිව්යෝර්ක් එකේ තියෙන්නේ ටිකක් හොඳ බ්‍රෑන්ඩ්ස් කියන්නේ බ්‍රෑන්ඩ් මෙන්න මේ මෙතන එහා පැත්තේ තියෙන්නේ ප්‍රොමෝටි කියලා දාලා ප්‍රොමෝෂන් දාලා තියෙන්නේ ෆයිනල් ප්‍රොමෝෂන්ස් දාලා තියෙන්නේ ඉතින් වින්ටර් එකේ තිබ්බේවා ගොඩක් අඩුවට දාලා තියෙනවා ඉන්න එතකොට දැන් ඔය සමයකට වගේ ඒ කියන්නේ ස්ප්‍රින්ග් එකේ වගේ අඳින්න පුළුවන් ඇඳුම් දැන් දාලා තියෙනවා එළියට අපි ඇතුළට ගිහලා බලමු ඔන්න තියෙනවා නිව්යෝර්ක් එක බලමු එතන ෂොප් එක අන්න තියෙනවා ෂොප් එක එතන ඉඳන් අර හරියට එතන යනකම් තියෙනවා අපි බලමු ඇතුළට ගිහලා බලමු ඇතුළට ආපුවම අර ලේඩිස් ෆස්ට් වගේ තමයි මේ කෙල්ලන්ගේ ඇඳුම් තමයි තියෙන්නේ අපි බලමු කෙල්ලන්ගේ ඇඳුම් ගැන කියන්න එච්චර තේරෙන්නේ නැති හින්දා බලමු ජෙන්ස් පැත්තට පොඩ්ඩක් ගිහලා කොහොමද කියලා ප්‍රොමෝෂන් දාලා දෙනවා මේ 24යි ඒ ටී-ෂර්ට්ස් එක තියෙනවා මේ 24යි 49යි මේ වල මෙතන තියෙන ලේ 19ට ලේ 19ක් කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් 1800ක් වගේ වෙන ටී-ෂර්ට් මේ ප්ලේන් ටී-ෂර්ට් නම් මම ගොඩක් ආසයි ඒකත් හොඳයි මෙහි අර ගොඩක් කට්ටිය ඉතින් අර මේ හිප් හොප් සීන් එකේ තමයි ඉන්නේ මෙතන තියෙන ලේ 34යි USA ලොස් ඇන්ජලිස් LA එකක් තියෙනවා ලොස් ඇන්ජලිස් ලේ 34යි වෙන්නේ ලේ 34යි කියන්නේ රුපියල් 3200ක් විතර වගේ තමයි වෙන්නේ එතන තියෙන ලස්සන වින්ටර් එකට අඳින්න මේක ලේ 99ක් වෙන්නේ මේවා මේ ගණන් වලට මේ ගියේ කෙලින්ම ලේ 150 විතර ගියපු මේ ජැකට්ස් තමයි මේ තියෙන්නේ මේක ලස්සනයි මටත් පොඩ්ඩක් හිත ගියා බලමු මේ ඇඳුම ගන්න හිතාගෙන නෙමෙයි ඇත්තටම මේ පෙන්නන්න හිතන් ආවේ ඒ වුණාට මේ පොඩ්ඩක් අර ගණන් අඩු වෙලා තියෙන හින්දා මටත් හර ටී-ෂර්ට් එකක් ගත්තා නම් හොඳයි කියලා හිතන්න මෙතන ඩොග් ලේ 49 මෙතන තියෙන සෙට් එකම ලේ 49 මේක මාරු තෙල් එකක් trousers එක ලේ 49 මේ සෙට් එක ලේ 49 no වීඩියෝ කරන්න දෙන්නේ නැහැ කියලා කිව්වා ඇක්සස් නැහැ කියලා කිව්වා මම පිටෝල් රූම් එක ඇතුළට ඇවිල්ලා පොඩ්ඩක් මේ කරන්න ඉතින් මොන්නේ මේ දින අර කලින් පෙන්නපු ටී එක ඒක නම් වල ලස්සනයි මේක ලේ 19 වුනේ මේ ගොඩක් ලාභයි හැබැයි මේකේ ස්ටිකර් එක නම් මම ඇත්තට ෂුවර් නෑ මොකද පොඩ්ඩ ඇලෙනවා වගේ හොදද්දි පොඩ්ඩක් ඩැමේජ් වෙන්න පුළුවන් දන්නේ බලමු හැබැයි මොනවා නැත්නම් ඒක ලස්සනයි ඊට පස්සේ ස්ටිකර් ඉතින් එක්ස්ට්‍රා ස්මෝල් එකක් සෙට් වුණා LA එකේ මේක
ලේ 34ක් වෙන්නේ. වයිට් කලර් එකක් තියෙනවා මේක බලන්න. ස්කේල්ස් තියෙනවා. ලේ 39 රොන් කියලා තියෙන්නේ ලේ රොන් 39 සතනවා කියන්නේ ලේ 40ක් වගේ වෙන්නේ. මේක තියෙන ඩෙනිම්ස් ඉදිරියටම තියෙන ඩෙනිම්ස්. ඉතින් ඩෙනිම්ස් කියන්නේ සාමාන්‍යයෙන් ලේ 199යි කියන්නේ ලේ 200 රොන් 199 කියන්නේ 200ක් වගේ. මෙතන තියෙන මේක ටිකක් ලස්සනයි. ඒ කියන්නේ රොන් 179 සතනුවයි වගේ ගණන් තමයි එන්නේ. 170වත් 200ත් අතර ගණන් යන්නේ. ඉතින් ලංකාවේ සල්ලි වලින් බැලුවොත් ඩෙනිමක් රුපියල් 14000ක් 15000ක් විතර එනවා මේ මෙහි ගන්නවනම්. ඩෙනිම් මෙහෙම ගොඩක් ගණන් ඉතින් මෙහි. ඉතින් ඩෙනිම් මං කියව මේ දවස්වල අර ගොඩක් වැඩියෙන් දාලා තිබ්බ වින්ටර් එක පටන් ගද්දි වැඩියෙන් දාලා තිබ්බේ ගොඩක් අඩුවට දාලා තියෙනවා. මේක රොන් 80 ගානකට තිබ්බ ට්‍රවුසර් එකක්. මේ බොටම් එක සීතල් තන්දි මේක දැන් රොන් 49කට දාලා යන්නේ රොන් 50ක්. ලස්සනයි. තව ටිකක් හම්බුණා. මේක ලේ 24ක් වෙන්නේ. රොන් 24ක්. ලංකාවේ සල්ලි වලින් රුපියල් 2100ක් වගේ එන්නේ. ඒකයි මේ ට්‍රවුසර් එකයි සෙල්ලා බලමු බොටම් එකයි ගන්න කියලා තමයි බැලුවේ. ඉතින් ඔන්න නිවයෝක් එකෙන් මම ගත්තා අර දෙන්නපු ටී-ෂර්ට් එකයි ට්‍රවුසර් එකයි. ඇතුලේ GoPro එක යූස් කරලා වීඩියෝ කරන්න දෙන්නේ මේ මම හිතන්නේ ඒගොල්ලන්ගේ ප්‍රයිසස් එහෙම වෙන හින්දා හැමදෙස්සම මේ හරි එහෙම ඉෂුව එකක් ඇති. ඒකෙන් හින්දා ඉතින් වීඩියෝ කරන්න කරදර අපි බලමු වෙන ෂොප් එකකට ගිහිල්ලා මම මේකත් අරගෙන යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. පොඩ්ඩක් සැකයි. ඒකත් ගිහිල්ලා බලමු අපි මොකද වෙන්නේ කියලා. ඒකෙත් ප්‍රයිසස් ගැන කතා කරන්න ඒකෙත් ඇක්සස් තියෙයිද දන්නේ බලමු. කොහොමද ගිහලා අපි මෙතන තියෙන මේ සින්සේ කියලා එකක් තියෙනවා. ස්පොටිසිමෝ කියලා ෂොප් එකක් තියෙනවා. අපි යමු ස්පොටිසිමෝ එකේ. මේකේ තියෙනවා බ්‍රෑන්ඩඩ් ෂූ එතකොට බ්‍රෑන්ඩඩ් ටී-ෂර්ට්ස් නම් තිබ්බා මේකේ. මම මීට කලින් දවසක් ගියාම 20% ඕෆ් එකක් තියෙනවා මෙතන ඩිස්කවුන්ට්ස් දාලා. බලමු ඇතුළට ගිහිල්ලා. මේ සයිඩ් එකේ තියෙන දිගටම බ්‍රෑන්ඩඩ් ෂූස් තියෙනවා. හැබැයි තියෙන ජැකට්ස් අනම්මන මේක ස්පෝර්ට්ස් බඩු කඩයක්. මේ ඊට අමතරව තියෙනවා ඉතින් කැෂුවල් දාන ෂූස් එහෙමත් තියෙනවා. වින්ටර් ෂූ අනම්මන හැමදේම තියෙනවා. බලමු. Puma. ඉතින් ඒ ෂොප් එක ඇතුළටත් මම ගියා. ඒගොල්ලන්ගෙන් නම් බ්ලොග් එක කරන්න කලින් මම ඇහුවා ඇක්සස් තියනවාද කියලා. ඉතින් ඒගොල්ලන් කිව්වා ඒගොල්ලන්ට එක ප්‍රශ්නයක් වෙයි කියලා. මොකද මේ ඒගොල්ලන් උත්තර ඉන්නේ ස්ටාෆ් එකේ කට්ටිය. එයාලටත් හරියට උත්තරයක් දී ගන්න බෑ. ඒගොල්ලන් කිව්වා ප්‍රශ්නයක් වෙයි කියලා. ඒකින්ද ඉතින් මම වැඩේ කරේ නෑ. ආයෙ එළියට ආවා. එතන ෂොප් එකක් තියෙනවා. ඉතින් බොරුවට ප්‍රශ්න දාගන්න ඕනේ. ඒගොල්ලන්ට ප්‍රශ්න දාන්න ඕනේ. ඉතින් මම හිතනවා අර පෙන්නපු ටික ප්‍රමාණවත් කියලා සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න. ඉතින් මෙහි ඇඳුම් වලට ලොකු වියදමක්. සාමාන්‍ය ඇඳුම් ගන්න ලංකාවත් එක්ක අපි කම්පෙයාර් කරලා බැලුවොත් ඉලෙක්ට්‍රික් බඩු අනම්මනම් තමයි ගොඩක් ලාභ. පේනොන් ඩෙනිමක් එහෙම ගන්න ගියොත් එහෙම රුපියල් 15000 14000ක් විතර විදන් කරන්න යනවා. ඊට අතර හොඳ බ්‍රෑන්ඩ් එකක් ගන්න නම් කෙලිම 20000 20000 විතර තමයි ඩෙනිමක් එන්නේ.
නොම අඩුවටත් තියෙනවා ඒවා එච්චර ක්වොලිටි නෑ. අඩුවට තියෙනවා එච්චර ක්වොලිටි නෑ. ඉතින් අපි බලමු ඉස්සරහටත් වටිනා කියන වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තු වෙන අදට නවතින්න. එහෙනම් කට්ටියටම ජය වේවා. තාම channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන් තියාගන්න. එතකොට දැන් අපිට හෙට අනිද්දායි දවස් දෙක නිවාඩු තියෙනවා. මෙහෙ තියෙනවා ලස්සන පල්ලියක් කන්දක් උඩ ඔය පේන කඳු සෙට් එක උඩ මේ එතෙන්ට ගියාම මුළු බයමාර සිටි එකම ලස්සනට පේනවා. ඉතින් පොඩි හිතේ අයිඩියා එකක් තියෙනවා හෙට දවසේ වගේ ඒ චර්ච් එකට යන්න ඕනේ කියලා. එහෙම වුණොත් ඔයාලටත් පෙන්නන්නම් එතෙන්ට ගිහිල්ලා කොහොමද කියලා ලස්සන ට්‍රැවල් බ්ලොග් එකක් වෙයි කියලා හිතනවා. එහෙනම් කට්ටියට ජය වේවා. පරිස්සමෙන් ඉන්න. අර වින්ටර් එක කිට්ටු කරලා වින්ටර් ඉවර වෙන්න කිට්ටු කරලා එන කට්ටිය ලංකාවෙන් ඉඳි බොරුවට වියදම් කරලා අරන් එන්න එපා. මෙහෙ ආවොත් අඩුවට ගන්න පුළුවන්. දැන් මේ වින්ටර් සීසන් එක අඩු වෙගෙන යන කාලේ ලබන පාර වින්ටර් එකට යූස් කරන්න මොනවා හරි ගන්න ඕන දේවල් මේ මාසේ අග දිහාට ගන්න පුළුවන්. එහෙනම් චාව්.